අයිබෝවන් සුභම සුබ උදෑසනක් ඒ වගේම ජයග්‍රහී දවසක් ප්‍රාර්ථනා කරනවා හිරුවට සිටින ඔබ සෑම දෙනාටම. අද කිසිවර්ස 2020 වූ අප්‍රේල් මාස 6 වෙනිදා සඳුදා. තවත් අලුත් දවසක් විතරක් නෙමෙයි අලුත් සතියක් ආරම්භ කරන අද දවස තුළ ඔබගේ යහපත් බලාපොරොත්තු සිතුම් පැතුම් වල සාර්ථකත්වයට ග්‍රහලෝකයේ ග්‍රහසිත්තම අවබෝධ කර ගැනීම ගොඩක් වැදගත් වේ මම සිතනවා. බක්මාස පුර තෙලස්සක තිතිය තමයි අද දවසේදී පවතින්නේ. උදෑසන හිරුදාව 6:06ට සවස හිරු බැස්සීම සටහන් වල තිබෙන්නේ 6:20ට. සිකුරුට අයත් පුවපල් නැකත මධ්‍යන 12:15 දක්වා පවතිනවා. ඉන්පසු රවිට අයත් උත්තරපල් නැකත ලැබීමට නියමිතයි. අද දවසේ මරුසිරින්නේ වයඹ නිසාවෙන් ඔබ කරන කියන සියලුම යහපත් කටයුතු නැගිනහිර දිශාව බල්ලා දියත් කිරීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. උදෑසන 7:37 සිට උදෑසන 9:10 දක්වා කාලය නම් රාහු කාලයකට වෙන් වෙලා තිබෙන්නේ. රාහු කාලයේ මගහරවල ඔබේ කටයුතු කිරීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. අද සවස 5:31ට ග්‍රහලෝකයේ ග්‍රහමාතාව වන සඳු කන්‍යා රාශිගත වීමටත් නියමිතයි. ඉතින් රවිගේ වගේම සිකුරුගේ බලයේ පතුරවන අද දවස තුළ ඔබගේ ලග්නෙන් ලග්නයට කොයි වගේ ඉරණමක් ඉරණ කරයිද යන වග අපි දැන් විමසලා බලමු. රාජචක්‍රයේ පළවෙනිම රාශියෝ මේෂ ලග්නයේ උපන්න ඔබේ ලග්නාධිපති අඟහරු ලග්නෙන් 10 කේන්ද්රගත බලයෙන් දිග් බලයෙන් උච්ච බලයෙන් යුතු තැන්පත් වෙලා පවතින රුචක නැමැති පංචමහා පුරුෂෝගයක් උදා කරමින් ඒ වගේම තමයි දිනයට අධිපති නැකත හිමි සිකුරු ලග්නෙන් 2 වූ ධනස්ථානගතව බලවත් වෙලා ගමන් කරනවා. බොහෝ විට අපට පසුගිය දින කීපය තුළ තිබුණා වූ ආර්ථික බාධා කරදරකාරී තත්ත්වයන් නිරාකරණය කරගන්න අද දවසේ අවකාශ ලැබෙනවා. පවුලයගෙන් වගේම සහෝදර සහෝදරාදීන්ගෙන් නොවැඩුවම උදව් උපකාර ලැබෙන දවසක් හැටියටත් අද දවස සලකන්න පුළුවන්. හිස ආශ්‍රිත සෙම් රෝග පීඩා බහුල කරන නිසා අවේලාවේ ස්නානය කිරීම වලින් වැළකීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. ඔබටත් හැකියාවක් තිබෙනා උදෑසනම නිල් පැහැති වන්නෙන් සරසෙන්න ඉතාමත් සුබ දවසක් බවට පහසුවෙන් පත් කරගන්න පුළුවන්. දෙවන රාශියෝ වෘෂභ ලග්නය උපන්න ඔබත් බලාගෙන ඇත්තේ අද දවස ඔබට කොහොමද කියලා නේද? ඔන්න ඔබේ ලග්නාධිපති වෙන්නේ සිකුරු. එකී සිකුරුටම තමයි අද දවසේ නැකතේ හිමිකාරිතය දරන්නේ. එකී සිකුරු ලග්නගතව බලවත් වෙලා ගමන් කරන ඉතාමත් යහපත් මාළවී නැමැති පංචමහා පුරුෂෝගයක් එදී තිබෙන්නේ. වෙනදට වඩා ආකර්ෂණීය ලෙසින් අඳින්න පළඳින්න වගේම අන් අය වෙත කතාබහ වුණත් අද දවසේ වෙනදට වඩා වැඩි ආකර්ෂණීය කාරුණික බව විමසු වීම නිසාවෙන් අන් අයගේ ආදරය කරුණාව දිනාගන්න අද දවසේ වෘෂභ ලග්නියන්ට අවකාශ ලැබෙනවා. පවුලේ සතුට සැනසුමත් වර්ධනය කරගන්න ඉතාමත් යහපත් වෙනවා. බොහෝ විට ගේදොර කටයුතු සොයා බැලීම නිසාවෙන් පවුලේ අතර තිබෙනා අන්‍යෝන්‍ය සම්බන්ධතාව ඉතාමත් ඉහළ මට්ටමක පවත්වාගෙන යාමේ ශක්තිය ධෛර්යය වෘෂභ ලග්නියන නෝඩුව පැවතීම ඉතාමත් සුබයි. යෝගකාරක සෙනසුරු පුණ්‍යස්ථානය වූ නමවැන්නේ ගමන් කිරීම තුළ බොහෝ විට ඔබේ කටයුතු වලට අන් අයගෙන් සහයෝගයත් නෝඩුවම ලැබෙන දවසක් හැටියට අද දවස සලකන්න පුළුවන්. විසිතුරු වර්ණයෙන් සැරසිලා දවසේ කටයුතු දියත් කරන් සුබ දවසක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. තුන්වන රාශියෝ මිතුරු ලග්නය උපන්න ඔබත් බලාගෙන ඇත්තේ අද දවස ඔබට කොහොමද කියලා නේද? ඔන්න ඔබේ ලග්නාධිපති බුධ මේෂ රාශිගතව ගමන් කරමින් තමයි අද දවස ඔබට උදා කරන්නේ. ඒ විතරක් නෙමෙයි බ්‍රහස්පති සෙනසුරු වගේම අඟහරුත් ලග්නෙන් 8 වූ බාධක ස්ථානගතව ගමන් කරනවා. ලග්න අෂ්ටම නැමැති ඒ රාශික තත්ත්වයක් ඉදින කර දෙමින් විශේෂයෙන්ම දිනයට අධිපති නැකතෙමි සිකුරුත් ලග්නෙන් 12 ගමන් කරන දවසක්. එනිසා වන උදෑසන සිටම මිතුණු ලග්නය උපන් ඔබ කරන කියන කටයුතුත් කරන්න බලාපොරොත්තු වන කටයුතුලත් බුද්ධිමත් බව පෙරදරි කර ගැනීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. බුද්ධියට වඩා හැඟීම් ආදිර මුල්තන දීම නිසාවෙන් බොහෝ විට තමගේ කටයුතු වලට යම් යම් පාඩු සිදුවෙන ඉඩකඩ වැඩි. කාන්තාව පාර්ශ්වයන් සමග කටයුතු කරද්දී ටිකක් පරිස්සමෙන් විශේෂයෙන්ම ඔවුන්ගෙන් කරදර විපත් සිදුවීමේ ඉඩකඩ අද දවසේ තරමක ඉහළ මට්ටමක පවතිනවා. ඒ වගේම තමයි යතුරු පැදි දාවනේදී උස් ස්ථානවල නැගිද්දී තෙතසයිති ස්ථානවල ගමන් කරද්දී තමගේ අර පරිස්සම පැනත්ක පරිස්සම් වෙන්න වම් පාදාශිත ආබාධතා සිදුවීමේ ඉඩකඩ අද දවසේ තරමක ඉහළ මට්ටමක පවතින නිසාවෙන් ලා කොළ පැහැති වන්නේ සැරසිලා දවසේ කටයුතු දියත් කරන් සුබ දවසක් බවට පහසුවෙන් පත් කර ගන්න පුළුවන්. හතරවන රාශිය වූ කටක ලග්නය උපන්න ඔබේ ලග්නාධිපති වෙන්නේ සඳු. එකී සඳු අද සවස 5:31ට ඔබේ ලග්නෙන් 3 වූ වික්‍රමස්ථානයට ප්‍රවේශ වීමට නියමිතයි. එතෙක් සඳුගේ ගමන සිද්ධ වෙන්නේ ලග්නෙන් 2 වූ ධනස්ථානගතව. ලග්නෙන් 7 බලවත් වූ සෙනසුරු අඟහරුත් සමග බ්‍රහස්පති සංයෝග වෙලා ගමන් කරනවා. බොහෝ විට අද දවසේ කරන කියන කටයුතු වල කලබලකාරීත්වය නිසාවෙන්
කටයු තුළ තිබෙන්නව ඉෂ්ට සාධනය තරමක් හීන වෙන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ කලබලකාරී වතාබහ කලබලකාරී ක්‍රියාමාර්ග බොහෝ විට අන් අය කෙරෙහි ඇති කරන්න පුළුවන් අහිතකරතා ඉතාමත් ඉහළ මට්ටමක පවතින්නේ. පවුලේ සතුට සැනසුම සහජීවනයටත් කටකලක්නේ උපන් ඔබට බාධා කරදර ඇති කරන්න පුළුවන්. ආහාර පාන නිසි වේලාවට නොගැනීම නිසාවෙන් බොහෝ විට ශාරීරික අප්‍රාණිකත්වයන් බහුල කිරීමේ ඉඩකඩ උදරාගත උෂ්ණාධික රෝග පීඩා මතු කිරීමේ ඉඩකඩ පවතිනවා. එනිසා නිසි වේලාවට වගේම පාලනයෙන් යුතුව ආහාර පාන ගැනීම තමයි වඩාත් වැදගත් වෙන්නේ. ක්‍රීම් පැහැ තමයි කටකලක්නේ උපන් ඔබේ ජයග්‍රාහී වර්ණයේ වෙන්නේ. පස්වන රාශිය වූ සිංහලක්නේ උපන් ඔබේ ලග්නාධිපති වෙන්නේ රවි. එකී රවි ලග්නෙන් අටවැන්න වූ බාධක ස්ථානගතව ගමන් කරමින් තමයි අද දවස ඔබට උදා කරන්නේ. ඒ වගේම තමයි බලවත් වූ සෙනසුරුත් බලවත් වූ අඟහරුත් වගේම බ්‍රහස්පතිගේ ගමන සිද්ධ වෙන්නේ ලග්නෙන් හයවැන්න වූ රෝගස්ථාන සතුරු ස්ථානගතව. විශේෂයෙන් අද දවසේ සිංහ ලග්නයේ උපන් ඔබ කරන කියන කටයුතු පිළිබඳ ටිකක් සැලකිල්ලක් දක්වන්න. සතුරු කරදර පීඩා මතු කිරීමේ ඉඩකඩ ඉහළ මට්ටමක පවතිනවා. රැකී රක්ෂා ආශ්‍රිතව පවා මගතොටදී පවා බොහෝ විට ඔබට ඒ කරදර බාධ ගෙන දෙන්න පුළුවන්. කරනු ලබන කටයුතු වගේම වටිනා කියන බඩු බාහිරාදිය පරිශීලනය කරද්දී තමන් වෙත පැවරෙනව වගකීම් යුතුකම් ආදී ඉටු කරද්දී ඉතාමත් බුද්ධිමත් සිතින් යුතුව කටයුතු දියත් කරොත් තිබෙන අවහිරතාව ඔබට පහසුවෙන් මගහරවා ගැනීමේ ශක්තිය ගෙන දෙනවා. නීති කරදර බාධා මතුවීමේ ඉඩකඩ තිබෙන නිසා හැකිතාක් කරනු කියන සෑම කටයුත්තක්ම නීත්‍යානුකූල බවින් යුතුව ඉෂ්ට සිද්ධ කරොත් තිබෙන අවහිරතාව ඔබට පහසුවෙන් මගහරව ගන්න පුළුවන්. පෙනීමේ දුරුලතා තමයි මතු කරන්නේ. සුළු අසනීප තත්වයකදී පවා ඉක්මන් වෛද්‍ය ප්‍රතිකාර ගන්න. රෝස පැහැ තමයි ඔබේ ජයග්‍රහී වර්ණයේ වෙන්නේ. හයවන රාශිය වූ කන්‍යා ලග්නයේ උපන් ඔබේ ලග්නාධිපති වෙන්නේ බුධ. එකී බුධ මේෂ රාශිගතව ගමන් කරමින් තමයි අද දවස ඔබට උදා කරන්නේ. ඒ වගේම තමයි සෙනසුරුත් අඟහරුත් බලවත් වෙලා බ්‍රහස්පතිත් පිරිවරාගෙන ලග්නෙන් පස්වන්න වූ විද්‍යාස්ථාන පූර්ව පුණ්‍යස්ථාන පුත්‍රස්ථානගතව ගමන් කරන බොහෝ විට දැනුමට හැකියාව දක්ෂතාවයට අද දවසේ මුල් තැන ලැබෙන දවසක් ඇරිට සලකන්න පුළුවන්. තමන්ගේ දැනුම හැකියා දක්ෂතා තුළින් තමන්ට නිසි ආකාරයෙන් තමන්ගේ ශක්තියින් පෙන්නුම් කරගන්න අද දවසේ තමන්ට මහත් වූ වේදිකාවක් සැදෙන දවසක් ඇරිට හඳුන්වන්න පුළුවන්. බොහෝ විට නිර්මාණකරණයට ඒ වගේම තමයි ග්‍රන්ථකරණයට දක්ෂ උදවිය ඉන්නෝ නම් අද දවසේ තමන්ගේ නිර්මාණ අන්නාගේ අගේ කිරීම පැසසීම් වලට පවා ලක්වන දවසක් තමයි මේ උදා වෙලා තිබෙන්නේ. තරඟකාරී කටයුතුලින් ඉහළ ජයග්‍රහණත් පත් කරගන්න කන්‍යා ලග්නෙමියන්ට අවකාශ ලැබෙනවා. උෂ්ණාධික රෝග පීඩා තමයි ඔබට අහිතකරතා ගෙන දෙන්නේ. සුළු අසනීප තත්වයකදී පවා ඉක්මන් වෛද්‍ය ප්‍රතිකාර ගැනීම වඩාත් වැදගත් වෙනවා. විසිතුරු පැහැ තමයි ඔබේ ජයග්‍රහී වර්ණයේ වෙන්නේ. හත්වන රාශිය වූ තුලා ලග්නයේ උපන් ඔබේ ලග්නාධිපති වෙන්නේ සිකුරු. එකී සිකුරු වෘෂභ රාශියේ බලවත් වෙලා ගමන් කරද්දී ලග්නෙන් හතරවැන්න වූ ගෘහස්ථානගතව යෝගකාරක සෙනසුරු බලවත් වෙලා සස නැමැති යෝගයක් අඟහරු බලවත් වෙලා රුච්චක නැමැති පංචමහා පුරුෂයෝගයක් වගේම බ්‍රහස්පතිත් එහි තැන්පත් වීම නිසා වෙන නීචබංග රාජ්‍යෝගිකුත් උදා වෙලා තිබෙනවා. බොහෝ විට තුලා ලග්නයට පසුගිය දින කීපය තුළ මානසික වශයෙන් වදගෙන දුන් කරුණු කාරණාවෙන් නිදහස් වීමේ ඉඩකඩ අද දවසේ පවතිනවා. ඒ විතර නෙමෙයි ලිපිලේඛනාශ්‍රිත තිබුණු අර්බුදකාරී වටපිටාවක් නිරාකරණය කර ගැනීමේ ශක්තිය ධෛර්යයත් අද දවසේ නඩුවම ලැබී පවතින දවසක් ඇටියට හඳුන්වන්න පුළුවන්. නව ධනෝපායන මාර්ග කීපයක් එලිපෙහෙලි වෙන අතර ඒ සඳහා ඔබ විසින් දරුණු ලබන උත්සාහය සාර්ථක වීමේ ඉඩකඩත් අද දවසේ සවස් භාගයට ඇති කර ගැනීමේ හැකියාව තුලා ලග්නෙමියන්ට නඩුවම පවතිනවා. දුරබැහැර ගමන් බිමන් ආදීයේදී වඩාත් පරිස්සම් වෙන්න. ඒ තුලින් තිබෙනව අර පරිස්සම්කාරී බව අඩු බව නිසාවෙන් බොහෝ විට කරදර පීඩා වගේම නීති කරදර බාධා වලට පවා ලක්වීමේ ඉඩකඩ තුලා ලග්නෙමියන්ට පවතිනවා. කැලණි සෑද තුවාල ගෙන දෙන්න පුළුවන්. ඒ පිළිබඳ ටිකක් සැලකිල්ලක් දක්වලා දවසේ කටයුතු දියත් කරන්න. සුදු පැහැ තමයි ඔබේ ජයග්‍රහී වර්ණයේ වෙන්නේ. අටවන රාශිය උච්චික ලග්නයේ උපන් ඔබේ ලග්නාධිපති වෙන්නේ අඟහරු. එකී අඟහරු බලවත් වූ සෙනසුරුත් බ්‍රහස්පතිත් පිරිවරාගෙන ලග්නෙන් තුන්වැන්න වූ වික්‍රමස්ථානගතව ගමන් කරනවා. වෙනද වගේම අද දවසෙත් නායකත්ව ගුණාංග වර්ධනය කරගන්න උච්චික ලග්නෙමියන්ට අවකාශ ලැබෙනවා. බොහෝ විට ආගියතන කැපී පෙනෙන ගති ලක්ෂණ ගෙන දෙන්න පුළුවන්. දිනයට අධිපති නැකතෙමි සිකුරු ලග්නෙන් හත්වැන්නේ බලවත් වෙලා මාළවී නැමැති පංචමහා පුරුෂයෝගයෙන් එදී පවතිනවා. තමන්ගේ අසල්වාසී ඥාතීන් සමාජය වෙනුවෙන් අද දවසේ පෙරමුණගෙන කටයුතු කිරීමේ ඉඩකඩ පවතිනවා. ඒ වගේම තමයි අසරණ උදවියට උදව්පකාර කරන්නත් තමන් වෙහෙස මහන්සීමේ ප්‍රතිඵල සවස් භාගයට සතුරු වීමේ ඉඩකඩ ලැබෙන විතරක් නෙමෙයි විශාල වූ මානසික සැහැල්ලුවකින් යුතුව දවසනිම කිරීමේ ඉඩකඩත් උච්චික ලග්නෙමියන්ට පවතිනවා.
පපුවාශිත උෂ්ණාධික රෝග පීඩා තමයි ඇති කරන්නේ. ඒ පිළිබඳව ටිකක් සැලකිල්ලක් දක්වන්න රතු පැහැ තමයි ඔබේ ජයග්‍රහයි වර්ණයේ වෙන්නේ. නවන රාශිය වූ ධනු ලග්නය උපන්න ඔබත් බලාගෙන ඇත්තේ අද දවස ඔබට කොහොමද කියලා නේද? ඔන්න ඔබේ ලග්නාධිපති වෙන්නේ බ්‍රහස්පති. එකී බ්‍රහස්පති ලග්නෙන් දෙවැන්න වූ ධනස්ථානගතව බලවත් වූ අඟහරු සෙනසුරුත් පිරිවරාගෙන ගමන් කරනවා. ඒ වගේම තමයි ලග්නගතව කේතුගේ ගමන දක්නට පුළුවන්. බොහෝ විට උදෑසන සිටම තරමක නිශ්ශබ්ද ස්වභාවයක් තමයි ඔබගෙන් ගෙන දෙන්නේ. ඒ වගේම තමයි කලකිරීම පසුතැවීම වලට ලක්වීම ඉඩකඩ පවතිනවා. ප්‍රේමයේ ආලයේ විවාහාසිත ස්ථිර තීඳු තීරණ ගන්න නම් අද දවසේ ධනු ලග්නියන්ට තරම් යහපත් ග්‍රහ රටාවක් නෙවෙයි නිර්මාණය වෙලා පවතින්නේ. දුවා දරුවන්ගේ අධ්‍යාපනික දක්ෂතා රැකියාවේ තත්ත්වයන් වල තිබුණා වූ යම් යම් වෙනස්කම් වීම වලට සාර්ථකව මුහුණ දීමේ ඉඩකඩ වගේම දුවා දරුවන්ගේ කටයුතු වලින් සතුටු වීමේ ඉඩකඩත් ධනු ලග්නෙම යන වඩුවම පවතිනවා. උදරාශ්‍රිත ආබාධතා ආහාර දිරවීමේ දුර්වලතා තමයි ගෙන දෙන්නේ. සුළු අසනීප තත්ත්වයකදී පවා ඉක්මන් වෛද්‍ය ප්‍රතිකාර ගන්න රන්වන් පැහැ තමයි ඔබේ ජයග්‍රහයි වර්ණයේ වෙන්නේ. දහවන රාශිය වූ මකර ලග්නය උපන්න ඔබත් බලාගෙන ඇත්තේ අද දවස ඔබට කොහොමද කියලා නේද? ඔන්න ඔබේ ලග්නාධිපති ලග්නගතව බලවත් වෙලා සස නැමැති පංචමහා පුරුෂයෝගයක් වගේම අඟහරුත් එහි බලවත් වෙලා රුචක නැමැති පංචමහා පුරුෂයෝගිකින් පවතිනවා. බොහෝ විට වෙනදට වඩා අන් අයව තමන් වෙත නතු කරගන්න මකර ලග්න හිමියන්ට අවකාශ ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි තමන් ගැනට බහට අන් අය කීකරු වෙනවා විතරක් වගේම තමන්ගේ කටයුතුත් අන් අය ලවා ඉෂ්ට සිද්ධ කරගන්නත් අද දවසේ අවකාශ ලැබෙනවා. ආදාය මාර්ග කීපයක් තමන් ඉදිරියේ නිර්මාණය වෙනවා. බොහෝ විට උසස් අයගේ ආධාර උපකාර මතින් නව ආදායම් මාර්ග කීපයක් එලිපෙහෙලි කරගන්න මකර ලග්නියන්ට ඉතාම අශුභ අවස්ථා කීපයක් අද දවසේ උදාවන බව අමතක කරන්න එපා. මස්පිඩු ආශ්‍රිත රෝග පීඩා තමයි ගෙන දෙන්නේ. ඒ පිළිබඳව ටිකක් සැලකිල්ලක් දක්වලා දවසේ කටයුතු දියත් කරන්න රෝස පැහැ තමයි ඔබේ ජයග්‍රහයි වර්ණයේ වෙන්නේ. 11 වන රාශිය කුම්භ ලග්නය උපන්න ඔබේ ලග්නාධිපති වෙන්නේ සෙනසුරු. එකී සෙනසුරු ලග්නෙන් 12 වෙනි වූ වැයස්ථානගතව ගමන් කරන්නේ බලවත් වූ අඟහරුත් බ්‍රහස්පතිත් පිරිවරාගෙන විශේෂයෙන් අද දවසේ කුම්භ ලග්න හිමියන් තමා කරන ලබන කටයුතු පිළිබඳ වැඩි අවධානයක් යොමු කිරීම වැදගත් වෙනවා. බොහෝ විට නීත්‍යානුකූල නොවන කටයුතු වලට ඉදිරිපත් වීමේ ඉඩකඩ පවතිනවා. ඒ නිසාවෙන් ඒ ආශිත අර්බුදකාරී වටපිටාවන් නීති කරදර බාධා වගේම චරිතයට කීර්තියට හානි කියන සිදුවීමේ ඉඩකඩ බහුල කර තිබෙන නිසාවෙන් කල්පනාකාරීව කටයුතු දියච්චරොත් තිබෙන අවහිරතාව ඔබට පහසුවෙන් මගහරව ගැනීමේ හැකියාව ශක්තිය ලැබෙනවා. ප්‍රේමයට ආලයට වැඩිහිටි ආදිනගේ ප්‍රතිවිරෝධතාවයන් නැතිවීමේ ඉඩකඩ තිබෙන නිසා බුද්ධිමත් සිතින් ඉවසීමෙන් උපේක්ෂා සාගතව එල්ලවන්නා වූ අභියෝගවලට මුහුණ දුන්නොත් රාජයෝග බවට ඔබට පහසුවෙන් පච්චර ගන්න පුළුවන්. ලානිල් පැහැති වර්ණයෙන් සැරසෙන්න සුබ දවසක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. අවසාන රාශිය වූ මීන ලග්නය උපන්න ඔබේ ලග්නාධිපති වෙන්නේ බ්‍රහස්පති. එකී බ්‍රහස්පති ලග්නයෙන් 11 වෙනි වූ සියලුම ලැබීම් පෙන්නුම් කරන ලබන අයස්ථානගතව ගමන් කරන්නේ බලවත් වූ 11 වෙනි ආධිපති සෙනසුරු සහ අඟහරුතෙහි තැන්පත් වෙලා පවතිද්දී ප්‍රබල ධනයෝගයක් අද දවසේ නිර්මාණය වෙලා තිබෙනවා. සුළුවෙන් ආරම්භ කරන ලබන කටයුත්ත මහා පරිමාණයක් දක්වා ව්‍යාප්ත කරගැනීමේ ඉඩකඩ පවතිනවා. ඒ වගේම තමයි තමගේ සිතට වදගෙන දුන් කරුණු කාරණාවකින් නිදහස් වීමේ ඉඩකඩත් අද දවසේ මීන ලග්න හිමියන්ට පැවතීම ඉතාම අශුභයි. ආර්ථික සමෘද්ධියට පසුගිය දින කීපය තුළ තිබුණු බාධා කරදර ඉවත් කර ගැනීමේ ශක්තිය ගෙන දෙනවා. ආර්ථික ශක්තිය වර්ධනය කරගන්නත් අද දවසේ අවකාශ ලැබෙනවා. ඒ වගේම තමයි සහකරුගෙන් සහකාරියට අද දවසේ අනේක විධ උදව් උපකාර ලැබීම තුළ බොහෝ විට ස්වයං රැකියාවල නිරත උද්වීරණං සුවිශේෂී වරප්‍රසාද අත්පත් කරගන්න අද දවසේ තිබෙන ග්‍රහ රටාව ඉතාමත් වැදගත් වෙනවා. තැඹිලි පැහැති වර්ණයෙන් සැරසිලා දවසේ කටයුතු දියත් කරන් සුබ දවසක් තමයි මේ උදා වෙලා තියෙන්නේ. රාශි 12ම තිබෙනා වූ හිතකර තත්වයන් පෙරදරි කරගෙන අහිතකර තත්වයන් පිළිබඳ අවබෝධමත් වෙලා අද දවසේ ඔබ මුහුණ දෙන්න. එවිට ඔබේ කටයුතු වල සාර්ථකත්වය පහසුවෙන්ම ළඟා කරගන්න පුළුවන්. ඔබ සෑම දිනාගේම යහපත් බලාපොරොත්තු සිතුම් පැතුම් ප්‍රාර්ථනා කරන අයුරින් අද දවසේ ඉෂ්ට සිද්ධ වේවා කියලා මේ උදෑසනම ප්‍රාර්ථනා කරනවා.